හරි ආදරණීය දුවේ පුතේ අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Unified Modeling Language නැත්නම් අපි කියන UML කියන මාතෘකාව තමයි අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න ප්‍රධාන වශයෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ වීඩියෝ එකේදී අපි මුලින්ම ඉන්ට්‍රොඩක්ෂන් එකක් විතර UML ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි මේක වීඩියෝ සීරීස් එකක් වෙනවා. අලුත් වීඩියෝ සීරීස් එකක් වෙනවා. එතකොට මේ වීඩියෝ සීරීස් එකේදී කතා කරනවා සිංහල භාෂාවෙන්ම ඔබ දැනගන්න ඕන UML diagram methodologies මොනවද ඒවල තියෙන practices මොනවද ඒවල තියෙන ethics මොනවද වගේ දේවල් අපි මේ වීඩියෝ සීරීස් එක පුරාවට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒතර මේ වීඩියෝ සීරීස් එක ප්‍රධාන වශයෙන්ම ටාගට් කරන audience එක වෙන්නේ undergraduate level එකේ computer related degree එකක් කරන ඔබ. එතකොට අපි උදාහරණයක් විදිහට ගත්තොත් software engineering degree එකක්, computer science degree එකක්, BIS degree එකක් වගේ degree එකක් කරනවා නම් ඔබ computer related degree එකක් IT degree එකක් වගේ degree එකක් කරනම් ඔබ අනිවාර්යයෙන්ම මේ විෂය පතේ දැනගෙන ඉන්න අවශ්‍ය වෙනවා. මොකද UML diagram කියන concept එක ඔයාලට අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා undergraduate level එකේ first year second year වගේම final year එකේ වාගේ final year project එක කරද්දී අනිවාර්යෙන් මොකද ඔයාලගේ report writing වලදී ඒ වගේම design document නිර්මාණයේදී අනිවාර්යෙන් අවශ්‍ය වන කොටසක් තමයි මේ UML diagram කියන ක්‍රමවේදය සහ UML diagram අඳින ක්‍රමවේදය. එතකොට අපි මේ UML diagram කියලා හඳුන්වන්නේ unified modeling language කියන language එක. ඒතර අපි මේක කියනවා modeling language එක කියලා. මේක අපි භාෂාවක් විතර සලකනවා මොඩල් කිරීම සඳහා නිර්මාණය කරගත්තු නැත්නම් මොඩල් කිරීම සඳහා භාවිතා කරන language එකක් විතර තමයි අපි සලකන්නේ මේ UML කියන language එක. ඒතකොට මේකෙදී අපි ප්‍රධාන වශයෙන් කරන්නේ අපි pseudo code එකක් භාවිතා කරලා නැත්නම් අක්ෂර භාවිතා කරලා නැත්නම් table of form එකක් භාවිතා කරලා explain කරපු යම්කිසි දෙයක් යම්කිසි රූපමය ආකෘතියක් භාවිතා කරලා නිරූපණය කරන තමයි අපි මේ UML diagram කියන ක්‍රමවේදය භාවිතා කරන්නේ. ඒතර UML diagram වලදී ප්‍රධාන වශයෙන්ම වෙන්නේ යම්කිසි element කිහිපයක් පාවිච්චි කරලා යම්කිසි arrowhead කිහිපයක් පාවිච්චි කරලා යම්කිසි specific elements ප්‍රධාන වශයෙන්ම elements භාවිතා කරලා රූපමය ආකෘතියක් භාවිතා කරලා අපි යම්කිසි එකක data flow එකක් යම්කිසි එකක actor කෙනෙක් යම්කිසි එකක case එකක් යම්කිසි එකක interaction එකක් වෙන විදිය යම්කිසි එකක communication එකක් වෙන විදිය අපි නිරූපණය කිරීම තමයි UML කියන diagramming concept එකේදී ප්‍රධාන වශයෙන් බලාපොරොත්තු වෙන්නේ නිර්මාණය කරගන්න. එතකොට සාමාන්‍යයෙන් අපි කොයි වගේ අවස්ථාවද UML diagram භාවිතා කරන්නේ. එතකොට බොහෝ දුරට ඔයාලගේ SDLC කියන life cycle එකේ software development life cycle එකේ අපි ප්‍රධාන වශයෙන් designing කියන chapter එකේදී අපිට අවශ්‍ය වෙනවා මේ UML diagram. මොකද ඔබ යම්කිසි දෙයක් design කරද්දී අනිවාර්යෙන් ඔබට අවශ්‍ය වෙනවා මෙන්න මේ දේවල් අදාළ client තේරුම් ගන්න පුළුවන් වෙන්න ආකෘතිමය ආකාරයකින් නිරූපණය කරන්න. මේකේ තියෙන ප්‍රධානම වාසිය තමයි technically දැනුමක් නැති වුණත් දැනුමක් නැති වුණත් ඕනම කෙනෙක්ට අදාළ ඩයග්‍රෑම් එක බලලා ඩයග්‍රෑම් එකේ තියෙන data flow එක identify කරගෙන දැනගන්න පුළුවන් මෙන්න මේ වගේ පද්ධතිය තමයි නිර්මාණය වෙන්නේ කියන එක. ඒතර දෙවෙනි අපිට කාරණේ විදිහට ගන්න පුළුවන් අපි tabular form එකක හෝ අපි යම්කිසි දෙයක් textual format එකකින් නිරූපණය කරනවට වඩා diagram format එකකින් නිරූපණය කිරීමෙන් අපිට පුළුවන් වෙනවා අදාළ customer ට හෝ user ට පැහැදිලි අර්ථකථනයක් දෙන්න අපේ system එකේ design එක ගැන සහ සිස්ටම් එකේ work flow එක ගැන. ඒතර අපි මේ ඉදිරියේදී මේ UML වීඩියෝ සීරීස් එක කතා කරගෙන යද්දී අපි ප්‍රධාන වශයෙන් කතා කරන බලාපොරොත්තු වෙනවා කොහොමද අපි data flow එකක් පෙන්වන්නේ දත්ත ගලෑ යෑමක් අපි කොහොමද නිරූපණය කරන්නේ. ඒතර අපි data flow ගැන කතා කරද්දී අපේ A level ICT syllabus එකට අදාළවත් අපි data flow techniques කිහිපයක් කතා කරා DFD0 DFD1 වගේ දේවල් අපි දැනටමත් කතා කරලා තියෙනවා. ඒතකොට මෙතනදීත් අපිට මේ වගේ දේවල් කතා කරන්න වෙනවා. හැබැයි අපි මේ වීඩියෝ සීරීස් එකේදී undergraduate level එකට අවශ්‍ය දේවල් පවා කතා කරන්න අවශ්‍ය වෙන නිසා අපි ගැඹුරට කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ සීරීස් එක තුලදී. ඊට පස්සේ අපි කතා කරනවා class diagram එක නිර්මාණය කරන්නේ කොහොමද කියලා. ඒතර class diagram එකේ ප්‍රධාන වශයෙන්ම අපේ main target එක වෙන්නේ අපේ පද්ධතියක තියෙන actorsලා සහ ඒකට අදාළ අපේ cases ටික හඳුනා ගන්න. ඒතර අපිට ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන් අපේ functional requirement එක අපි කොහොමද achieve කරන්න කියන එක අපි නිරූපණය කරන තමයි actorsලා සහිතව cases සහිතව අපි මේ use case diagram නිර්මාණය කරන්නේ. ඒ වගේම අපිට activity diagrams වගේ දේවල් නිරූපණය කරන්නේ කොහොමද කියලා අපි මේ video series එකේ actorsලා භාවිතා කරලා simulations භාවිතා කරලා කොහොමද නිරූපණය කරන්නේ කියන එක අපි ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි අපි බලනවා කොහොමද order of interaction නැත්නම් අපි කියනවා යම්කිසි data flow එකක් වෙද්දී යම්කිසි activity එකක් flow වෙද්දී කොහොමද මේව එකින් එකට සිදුවන ආකාරය නිරූපණය කරන්න කොහොමද සාමාන්‍යයෙන් අපි sequential diagram වගේ දේවල්
මේ වීඩියෝ සීරීස් එක පුරාවට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම අපේ work flow එකක් නැත්නම් අපි කියනවා කොහොමද activity එකක් flow වෙන්නේ, කොහොමද work එකක් flow වෙන්නේ, කොහොමද data එකක් flow වෙන්නේ වගේ concepts අපි කොහොමද UML diagram භාවිත කරලා නිරූපණය කරන්න කියලා අපි මේ වීඩියෝ සීරීස් එකේදී අපි ප්‍රධාන වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එතන මේ UML diagrams කියන ක්‍රමවේදය නැත්නම් UML කියන ක්‍රමවේදයේ concept එක ඔයාලා දැනගෙන ඉද්දී අපිට ප්‍රධාන වශයෙන්ම මතක තියාගන්න ඕන දේ තමයි මෙන්න මේ UML කියන language එක ප්‍රධාන වශයෙන්ම notations භාවිත කරලා තමයි නිරූපණය වෙලා තියෙන්නේ. එතකොට අපිට notations කිහිපයක් මතක තියාගන්න වෙනවා. ඒ diagram technologies වලදී කොයි වගේ notation එකක්ද අපි පාවිච්චි කරන්න ඕන. එතකොට ආරම්භය සඳහා භාවිත කරන්න මොනවද, අවසානයේදී භාවිත කරන්න මොනවද, එතකොට ක්‍රියාවලිය සඳහා නිරූපණය කරන්න කොහොමද පාවිච්චි කරන්නේ, data flow එකක් පාවිච්චි කරද්දී arrow head කොහොමද පාවිච්චි කරන්නේ, කඩේරිද පාවිච්චි කරන්නේ, සම්පූර්ණරිද පාවිච්චි කරන්නේ, bidirectional arrow head ඒ වගේ දේවල් අපිට අනිවාර්යෙන් කතා කරන්න වෙනවා එකිනෙක මාතෘකාව ගැන කතා කරගෙන යද්දී. එතකොට මේ UML diagram කියන concept එක සාමාන්‍යයෙන් අපි කියනවා industry wide භාවිතා කරන ක්‍රමවේදයක්. එතකොට සාමාන්‍යයෙන් ඔබ undergraduate level එකේ ඉඳන් industry placement එකක් හෝ ව්‍යාපාරයකට සම්බන්ධ වෙලා නැත්නම් අපි කියනවා computer related industry එකක වැඩ කරනවා නම් අනිවාර්යෙන් ඔබට මේක අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. මොකද අනිවාර්යෙන් design chapter කියන එකේදී මේ UML diagram එක නැත්නම් UML diagram නිර්මාණය පිළිබඳව නැත්නම් diagramming කියන concept එක ඔබ අනිවාර්යෙන් දැනගෙන ඉන්න අවශ්‍ය වෙනවා. එතකොට මේ UML diagram කියන concept එක ප්‍රධාන වශයෙන් design කරලා තියෙන්නේ Rational Corporation කියන organisation එකෙන්. Rational කියන ආයතනයෙන් අපි කියනවා මේක design කරේ 3 amigos කියන පුද්ගලයන් විසින් කියලා අපි කියනවා. සාමාන්‍යයෙන් අපි කියන්නේ 3 amigos of Rational Corporation කියලා තමයි අපි කියන්නේ UML diagram එක design කරේ. එතකොට the language is very rich. එතකොට අපි කියනවා මේක මේ language එක UML diagram කියන language එක හරිම පොහොසත් language එකක්. මොකද අපිට පුළුවන් වෙනවා අපිට අවශ්‍ය වන සියලුම දේවල් නිරූපණය කිරීමට. data flow එකේ ඉඳන් අපි කියන හැම දෙයක්ම අපේ පද්ධතියක නිරූපණය වෙන්න ඕන හැම දෙයක්ම අපිට නිරූපණය කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේක ප්‍රධානම දේ තමයි අපිට aspects of software engineering best practices අනුගමනය වෙන තැනක් මේක. ඒ කියන්නේ අපිට මෘදුකාංග develop කිරීමේදී අවශ්‍ය වන best practices අනිවාර්යෙන් අපිට තියෙනවා ethics තියෙනවා practices තියෙනවා. ඒ හැම දෙයකටම අනුරූපව තමයි අපි මේ UML diagrams වලදී කතා කරන්නේ මේවා නිරූපණය කරන්නේ කොහොමද කියන එක. ඒතර සාමාන්‍ය UML diagram එකක් නිරූපණය කරද්දී සහ UML diagram එකක් design කරාට පස්සේ අපිට ප්‍රධාන වශයෙන් achieve කරගන්න පුළුවන් දේ තමයි software engineering වලට අදාළව main best practices ටික. සාමාන්‍යයෙන් අපි design patterns වලදී එහෙම කතා කරනවා කොහොමද අපි මේ best practices නැත්තම් code වල තියෙන errors නවත්ත ගන්න කොහොමද, codes වල repetitions නවත්ත ගන්න කොහොමද, ඒවල වෙන්න පුළුවන් හානි නවත්ත ගන්න කොහොමද, anti patterns නවත්ත ගන්න කොහොමද, ඒ වගේ දේවල් ප්‍රධාන වශයෙන්ම මෙන්න මේ UML diagram කියන ආකෘතිය යටතේ කතා කරගන්න අවශ්‍ය වෙනවා සහ අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඉදිරි වීඩියෝස් වලදී. ඒතර අපි ප්‍රධාන වශයෙන් මෙන්න මේ දෙන්න ගැන තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ UML diagram type සම්බන්ධයෙන්. එතකොට structural diagram සහ behavioral diagram කියන concept දෙක ගැන තමයි අපි මෙතනදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට structural diagram කියන ඒවා ප්‍රධාන වශයෙන්ම focus කරන්නේ පද්ධතියෙහි structure එක සම්බන්ධව. එතකොට මේ පද්ධතිය නිර්මාණය වෙලා තියෙන classes මොනවද, මේ පද්ධතියේ තියෙන components ටික මොනවද, පද්ධතියේ තියෙන composition එක මොනවද, ඒකේ නිර්මාණය වෙන objects ඔය වගේ දේවල් තමයි අපි structural diagrams වලදී කතා කරන්නේ. එතකොට ඒක යටතේ අපි ප්‍රධාන වශයෙන් කතා කරන බලාපොරොත්තු වෙනවා මෙතන තියෙන components කිහිපයක් සම්බන්ධව object diagram, class diagrams වගේ දේවල් ගැන සහ component diagram වගේ දේවල් ගැන. මොකද ඒවා තමයි ඔබට වැදගත්ම වන දේවල් undergraduate level එකේදී සාමාන්‍යයෙන් ඩිග්‍රී එකට අදාළව අවශ්‍ය වන දේවල්. එතකොට අපි behavioral diagram ගැන කතා කරද්දී අපි behavioral diagram වලදී කතා කරන්නේ මෘදුකාංගයක් වැඩ කරන ආකාරය, මෘදුකාංගයක data flow වෙන ආකාරය, මෘදුකාංගයක instruction flow වෙන ආකාරය වගේ දේවල් තමයි අපි ප්‍රධාන වශයෙන් කතා කරන්නේ. අපි සාමාන්‍යයෙන් behavioral diagram වලදී ප්‍රධාන වශයෙන්ම behavior එක තමයි focus කරන්නේ. නැත්නම් අපි කියනවා ඒකේ හැසිරීම තමයි focus කරලා නිර්මාණය කරන diagram තමයි අපි behavioral diagram යටතේ කතා කරන්නේ. ඒතර ඒව යටතේ අපි කතා කරනවා state, machine diagram, communication, use case, activity, sequence, interaction, timing වගේ diagrams ගැන අපි කතා කරනවා. අපි වැඩි නැඹුරුවක් දක්වන්නේ මෙන්න මේ කොටස සම්බන්ධයෙන් තමයි අපි මේ වීඩියෝ සීරීස් එක පුරාවට. මොකද behavioral diagram තමයි අපිට ගොඩක් වැදගත් වෙන්නේ අපේ diagram නිර්මාණය කරගෙන යද්දී. එතකොට මෙතනදී ඔයාලට කියන්න ඕන දෙයක් තියෙනවා. අපි මේ සම්පූර්ණ ඩිසයිනින් එකත් එක්ක මේ මාතෘකාව ගැන කතා කරන්න අපි creately කියන software
එක පාවිච්චි කරලා නැත්නම් අපි කියනවා වෙබ් අඩවිය පාවිච්චි කරලා තමයි අපි මේ සියලුම දේවල් කතා කරන්නේ. එතකොට සමහර දේවල් මම මේ භාවිතා කරන දේවල් එම වෙබ් අඩවිය ආශ්‍රිතව තමයි මම මේ නිරූපණය කිරීම සහ අදාළ දේවල් සිදු කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මම ක්‍රියේට්ලි වෙබ්සයිට් එකට රීච් වෙන්න අවශ්‍ය වෙබ් ලින්ක්ස් ඔයාලට ඔයාලගේ කමෙන්ට් සෙක්ෂන් එකේ බලා ගන්න පුළුවන් සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ බලා ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය වෙන ලින්ක් සියල්ලම මම මේ ලින්ක් සෙක්ෂන් එකේ ඇඩ් කරලා තියෙනවා. එතකොට ක්‍රියේට්ලි software එක භාවිතා කරලා නැත්නම් අපි කියනවා වෙබ්සයිට් එක භාවිතා කරලා ඔයාලට අවශ්‍ය ඩයග්‍රෑම්ස් නිරූපණය කරගැනීමේ හැකියාව තියෙනවා ඔයාලගේ ඩයග්‍රෑම්ස් නිර්මාණය කිරීමේදී. එතකොට බොහෝ උදාහරණ සහ බොහෝ ආකෘති නිරූපණය කිරීම මේවට අදාළ ඩිසයිනින් මම නිරූපණය කරන්නේ මේ වෙබ් අඩවිය භාවිතා කළා. එතකොට අපි ඉදිරි වීඩියෝස් වලදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද මේ UML ඩයග්‍රෑම් නිර්මාණය කරන්නේ සහ UML ඩයග්‍රෑම්ස් වලට අදාළව ethics මොනවද, UML ඩයග්‍රෑම්ස් වලට අදාළව practices මොනවද, ඔයා පිළිපදින්න ඕන දේවල් මොනවද කියලා අපි ඉදිරි වීඩියෝස් වලදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. තියරි කොටස් එක්කම ඔයාලා දැනගෙන ඉන්න ඕන. එතකොට අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මොනවද අපි මේ වීඩියෝ සීරීස් එකේදී කතා කරන්නේ කියන එක. එතකොට අපි ඉදිරි වීඩියෝස් වලදී තවත් වැදගත් දේවල් කතා කරන්න බලාපොරොත්තු වෙනවා.